ආදරේදී අනිත් පැත්තෙන් අවංක ආදරයක් එනවා නම් කවදාවත් ආදරේදී වංචා කරන්න එපා. වංචා කරන්න එපා, බොරු කරන්න එපා. අනිත් කෙනාට රිද්දවන්න එපා. රිද්දවන්න එපා කියන්නේ මේ වංචනික ක්‍රියා හින්දා රිද්දවන්න එපා. මොකද අපි ආදරේ කරලා ආදරේදී කාව හරි කෙනෙක්ව රවට්ටනවා, වංචා කරනවා කියන්නේ අපි තව කෙනෙක් හින්දා තව කෙනෙක්ව දාලා යනවා කියන්නේ. ඒ කියන්නේ අපි කියන්නේ දෙන්නෙක් අතරට තුන්වෙනි පාර්ශ්වය ආවොත් ඒ තුන්වෙනි පාර්ශ්වයක් හින්දා අතාරිනවා කියන්නේ. කවදාවත් ඒක කරන්නත් එපා, ඒක වෙන්න දෙන්නත් එපා. මොකද ඒක අයියේ පුදුමාකාර පාප කර්මයක්. ඒක ගෙවා ගන්න බැරි පාප කර්මයක්. මොකද ඒකට හේතුව අර තනි වෙච්ච පුද්ගලයා විඳින මං කලින් කිව්වා වගේ විඳින දුක, වේදනාව, ඇස් වලින් වැටෙන කඳුළු, ගෙවිච්ච කාලයේ හැඟීම් ඒවයි අපිට කවදාවත් මිල කරන්න බෑ. හොඳට ඉන්න මිනිස්සුන්ගේ ජීවිතේ අපායක් කරන්නත් පුළුවන්. අපායක් වෙච්ච ජීවිතයක් දිව්‍ය ලෝකයක් කරන්නත් පුළුවන්.